Fourth one is බලෙන් දූෂණය කරනවා. කොහොමද කියන්නේ? rape කියලා. rape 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 කියන්නේ බලෙන් දූෂණය කරනවට. rape case කියන්නේ දූෂණ නඩුව. එනම් rape කියන්නේ දූෂණය කරනවා. Fifth one is arrest. arrest කියන්නේ මොකක්ද? අත්අඩංගුවට ගන්නවා. එහෙනම් අත්අඩංගුවට ගන්නවට කොහොමද කියන්නේ? arrest කියලා නේද? arrest කියලා. Sixth one is gamble. gamble සූදුව. සූදුවට ඉංග්‍රීසියෙන් කියනවා gamble. gamble. Seventh one is පැහැර ගන්නවා. එහෙම නැත්නම් බලෙන් පැහැරගෙන යනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? kidnap. kidnap. අහලා තියෙනව නේද? kidnap කරනවා කියලා. අන්න. එහෙනම් kidnap කරනවා කියන්නේ මොකද්ද? kidnap කියන්නේ බලෙන් පැහැරගෙන යනවා. පැහැරගෙන යනවට කියනවා kidnap කියලා. Eighth one is සැකය. සැකයට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? suspicion. suspicion. එතකොට සැක කරනවට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? suspect. suspect. suspect කියන්නේ සැක කරනවා. suspicion කියන්නේ නම් සැකය. Ninth one is case. case. case කියන්නේ මොකක්ද? නඩුව. නඩුවට ඉංග්‍රීසියෙන් කියන්නේ නම් case. Tenth one is සිතාසි. සිතාසි වලට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? summons. summons. ඔන්න සැමන් එහෙම නෙමෙයි හොඳද? මතක තියාගන්න summons. summons කියන්නේ සිතාසි වලට. සැමන් එහෙම නෙමෙයි. 11th one is court. court කියන්නේ මොකක්ද? උසාවිය. උසාවියට ඉංග්‍රීසියෙන් කියන්නේ court කියලා. මොකක්ද? court කියලා. ප්‍රධාන ආදායම. ප්‍රධාන ආදායමට එනම් කියන්නේ main income කියලා. Third one is enough time. enough time. enough time කියන්නේ ප්‍රමාණවත් කාලයක්. ප්‍රමාණවත් කාලයකට එනම් කියන්නේ enough time කියලා. Fourth one is partial. partial. partial කියන්නේ පක්ෂපාතී. partial කියන්නේ එනම් පක්ෂපාතී. Fifth one is shareholders. shareholders. shareholders කියන්නේ සමාගමක කොටස් හිමියෝ. කොටස් හිමියන්ට කියන්නේ සමාගමක එනම් shareholders කියලා. shareholdersලා කියලා. Sixth one is powerful. powerful. powerful කියන්නේ බලවත්. බලවත්. Seventh one is timely. timely. timely කියන්නේ කාලෝචිත කියන එක. කාලෝචිතයි කියන්නේ නම් timely. timely. Eighth one is කාරණා. කරුණු. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? matters. matters. ඒ කාරණා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? those matters. those matters. ඒ කාරණා එහෙම නැත්නම් ඒ කරුණු. Ninth one is UFO. UFO. U කියන්නේ unidentified. F කියන්නේ flying. O කියන්නේ object. Unidentified flying object. unidentified flying object. හඳුනා නොගත් පියාසර කරන වස්තුවක්. ඔයාලා දන්නවනේ පියාඹන පිරිසේ අන්න. පියාඹන පිරිසයට කියනවා UFO එක කියලා. 10th one is optimistic. optimistic කියන්නේ මොකක්ද? සුබවාදී. optimistic. සුබවාදී. 11th one is pessimistic. pessimistic. pessimistic කියන්නේ අසුබවාදී. pessimistic කියන්නේ අසුබවාදී. 12th one is self-employed. self-employed. කවුද self-employed කියන්නේ? ස්වයං රැකියාවක නියුතු වූවෙක්ට කියනවා self-employed කියලා. 13th one is unemployment. unemployment. මොකක්ද unemployment කියන්නේ? විරකියාව. විරකියාවට කියන්නේ unemployment කියලා. 12th one is high court. high court. high court කියන්නේ මොකක්ද? ඉහළ උසාවිය. ඉහළ උසාවියට ඉංග්‍රීසියෙන් කියන්නේ එහෙනම් high court කියලා. මොකක්ද? high court කියලා. 13th one is ශ්‍රේෂ්ඨාධිකරණය. ශ්‍රේෂ්ඨාධිකරණයට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Supreme Court කියලා. මොකක්ද? Supreme Court කියලා. Supreme Court කියන්නේ එහෙනම් ශ්‍රේෂ්ඨාධිකරණය. 14th one is
kill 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 කියන්නේ මරනව නේද? I kill you කියන්නේ මම ඔයාව මරනවා. I kill you. තරහ ගියාම සමහර කියන්නේ නේද? I kill you. මම ඔයාව මරනවා. එහෙම කියන්නේ නේද? එහෙනම් kill කියන්නේ මරනවට. 15th one is appeal. appeal කියන්නේ මොකක්ද? අභියාචනා කරනවා. අභියාචනා කරනවා අහලා තියෙනව නේද? ඔන්න අභියාචනා කරනවට කියනවා appeal කියලා. මොකක්ද? appeal කියලා. 16th one is කට උත්තර. එහෙම නැත්නම් ප්‍රකාශන කියන්නේ කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කට උත්තර වලට? statements කියලා. statements කියලා. මොකක්ද? statements කියලා. 17th one is පොදු සමාව. පොදු සමාවට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? amnesty කියලා. amnesty කියලා. general amnesty කියලා කියනවා. මේ general කැලල නැතුව amnesty කියලාත් භාවිතා කරන ඕන. දෙකම දැනගෙන ඉන්න එක හොඳයිනේ. ඉතින් general amnesty කියලාත් කියනවා. මේ general කැලල නැතුව amnesty කියලාත් භාවිතා කරනවා. පොදු සමාව. amnesty කියලා තමයි ගොඩක්ම භාවිතා කරන්නේ වර්තමානයේ. amnesty පොදු සමාව. 18th one is වන්දිය. වන්දිය. වන්දියට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? compensation කියලා. මොකක්ද? compensation කියන්නේ වන්දිය. compensation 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 කියන්නේ එහෙනම් වන්දිය. වන්දියට ඉංග්‍රීසියෙන් කියන්නේ compensation කියලා. 19th one is වරෙන්තුව. වරෙන්තුවට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? warrant කියලා. මොකක්ද? warrant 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 කියන්නේ වරෙන්තුව. warrant. last one is එල්ලුම් ගහ. එල්ලුම් ගහට මොකක්ද ඉංග්‍රීසියෙන් කියන්නේ? gallows කියලා. මොකක්ද? gallows කියලා. gallows කියන්නේ මොකක්ද එහෙනම්? එල්ලුම් ගහ. එල්ලුම් ගහ. 14th one is in vain. in vain. in vain කියන්නේ නිකරුණේ. නිකරුණේ කියලා කොහොමද එහෙනම් ඉංග්‍රීසියෙන් කියන්නේ? in vain. in vain. 15th one is vision. vision. මොකක්ද vision කියන්නේ? දැක්ම. දැක්ම. දැක්මට ඉංග්‍රීසියෙන් කියන්නේ එහෙනම් vision කියලා. vision කියලා. 16th one is mission. mission. mission කියන්නේ මෙහෙවර. මෙහෙවරට ඉංග්‍රීසියෙන් කියන්නේ එහෙනම් mission කියලා. mission කියලා. 17th one is good governance. good governance. මොකක්ද good governance කියන්නේ? යහපාලනය. යහපාලනයට ඉංග්‍රීසියෙන් කියන්නේ good governance කියලා. 18th one is self sufficient. self sufficient. මොකක්ද self sufficient කියන්නේ? ස්වයංපෝෂිත. ස්වයංපෝෂිත. ස්වයංපෝෂිත කියලා ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ? self sufficient. self sufficient කියන්නේ නම් ස්වයංපෝෂිත. 19th one is late father. late father. late father කිව්වහම late කියන වචනේ අහුනකම ඔයාට මතක් වෙන්නේ නැති late කියන්නේ ප්‍රමාද කියන එක නේද? ප්‍රමාද කියන එක නේද? ඒත් මෙතන late කියන්නේ ප්‍රමාද නෙමෙයි. මෙතන late father කියන්නේ දිවංගත පියා. late mother කියන්නේ දිවංගත මව. late father කියන්නේ එහෙනම් දිවංගත පියා. ඔහුගේ දිවංගත පියා කියන්නේ එහෙනම් කොහමද? his late father. ඔහුගේ දිවංගත මව නම් his late mother. හරිද? ඇයගේ දිවංගත පියා නම් her late father. හරිද? මෙතන ගත්තේ මම his late father කියලා. ඔහුගේ දිවංගත පියා. late father කියන්නේ එහෙනම් දිවංගත පියා. කියන්නේ මරුණු කියන අදහස එනව නේද දිවංගත කියන්නේ. last one is arrogant. arrogant. arrogant කියන්නේ උද්දච්ච අහංකාර කියන තේරුම. එතකොට a very arrogant man කියන්නේ හරිම අහංකාර මිනිසෙක්. හරිම උද්දච්ච මිනිසෙක් කියන්නේ a very arrogant man. නැත්නම් මාන්නෙන් ඉන්න මිනිසෙක් කියන්නේ a very arrogant man. කරු කොහොමද පැමිණිලි කරුට ඉංග්‍රීසියෙන් කියන්නේ? complainer. complainer. complainer එහෙමත් නැත්නම් complainant කියලාත් කියනවා. complainer නැත්නම් complainant කියලාත් කියනවා පැමිණිලි කරුට ඉංග්‍රීසියෙන්. second one is මාංචු. කොහොමද මාංචු වලට ඉංග්‍රීසියෙන් කියන්නේ? handcuffs. handcuffs. handcuffs කියන්නේ මාංචු වලට ඉංග්‍රීසියෙන්. third one is මනුෂ්‍ය ඝාතනය. එහෙම නැත්නම් මිනීමැරුම. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? murder කියලා.
murder කියලා. murder